ආයුබෝවන් හැම දිනාටම තෙරුවන් සරණයි. අද දවසේ අපි ඔබට කතා කරන්නේ දෙස් විදෙස් රටවල ඉන්න පිරිස වෙනුවෙන් ඔබට මේ වෙද මැදුරට එන්න හැකියාව නැතිනම්, ඔබට දුර ප්‍රමාණය වැඩි නම්, ඔබට මේ දැනට තියෙන YouTube හරහා අපේ වැඩසටහන් බලලා අපිත් එක්ක සම්බන්ධ වෙලා ප්‍රතිකාර ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබට අවස්ථාවක් තියෙනවා අපේ මේ දිස්වන WhatsApp අංක වලට කතා කරලා මේ WhatsApp එකට ඔබගේ මූණේ ෆොටෝ එකක් එවන්න. ඊට පස්සේ අපි අපේ මේ තියෙන දේහ ලක්ෂණ විද්‍යාව තුළින් ඔබගේ තියෙන සියලු රෝග ලක්ෂණ ටික බලලා ඔබට මොකද්ද තියෙන රෝගය කියලා අපි ඒකට ඔබට වොයිස් රෙකෝඩ් එකක් අපි එවනවා. ඊට පස්සේ අපිත් එක්ක සම්බන්ධ වෙලා අපි මේ ඇත්තද කියලා තියෙන්නේ කියලා ඔබට බලලා හරි විදිහට ඒ දේවල් තීරණය කරලා ඔබට අපෙන් ප්‍රතිකාර ගන්න පුළුවන්. නැත්තම් අපිට ඔබට අවශ්‍ය බෙහෙත් ඖෂධ ටික කුරියර් මාර්ගයෙන් ලබා ගන්න පුළුවන්. මේ අතරතුර ඔබට ඕනම වෙලාවකදී පැය 24ක් පුරා ඔබට ඕනම වෙලාවකදී ඕනම වෛද්‍ය ගැටලුවක් සම්බන්ධයෙන් අපේ මේ දුරකථන අංක වලට කතා කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම බැරි නම් ඔබට මැසේජ් එකක් දාන්න පුළුවන්. එක්කෝ නෝමල් මැසේජ් එකක් දාන්න පුළුවන්, නැත්තම් අපේ මේ තියෙන WhatsApp හෝ නැත්තම් වෙනත් අපිව සම්බන්ධ කරගන්න පුළුවන් ඒ දුරකථන අංක වලට කතා කරලා ඔබට මැසේජ් එකක් දාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ අපි මේ කටයුත්ත අපි මේ දියත් කරේ විශාල වශයෙන් විදෙස් රටවල ඉන්න විශාල පිරිසක් අපිට කතා බහ කරනවා. ඔබතුමා ළඟට එන්න විදිහක් නෑ, ඔබතුමාගෙන් ප්‍රතිකාර ගන්න විදිහක් නෑ, අපි මේ පිටරටේ ඉන්නේ, ඊළඟට අපි මේ දුර ඉන්නේ, අපි මේ යාපනයේ ඉන්නේ, අපිට එන්න විදිහක් නෑ, අපි මේ හම්බන්තොටේ ඉන්න එන්න විදිහක් නෑ. ඔබට තමයි මේ අවස්ථාව අපි ලබා දීලා තියෙන්නේ. ඔබට අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ WhatsApp එකේ WhatsApp number එක සේව් කරගෙන මේකට ඔබ කෝල් එකක් ගන්න, එහෙම නැතිනම් මේකට ෆොටෝ එකක් දාන්න ඔබට අවශ්‍ය සියලුම රෝග සම්බන්ධයෙන් ප්‍රතිකාර ගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව ඕනම කෙනෙකුට අත් බෙහෙත් ගැන, ඊළඟට කෙම් ක්‍රම ගැන, ඊළඟට අපේ තියෙන ආහාර රටාව ගැන, ඔබට කන්න හොඳ ආහාර පාන මොනවද, ඊට අමතරව ඔබ කරන්න ඕන පිළිවෙත් මොනවද, ඊට පස්සේ ඔබ කරන්න ඕන අත් බෙහෙත් වර්ග මොනවද, කොහොමද ඔබ ලෙඩ වලින් සුවපත් වෙලා මේ ලෙඩ වලින් වැළකිලා කොහොමද ඔබ නිරෝගී පුද්ගලයෙක් විදිහට නැවත ඔබ රැකියාවේ යෙදෙන්නේ, නැවත ඔබ ක්‍රියාකාරී පුද්ගලයෙක් වශයෙන් ඉන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් අවශ්‍ය දැනුම සහ අවශ්‍ය වෙදකම සහ හෙදකම සියලු දේ අපි ඔබට ලබා දෙනවා. අපිට කතා බහ කරන්න මේ සම්බන්ධයෙන් ඕනම වෙලාවක අපි ඔබත් එක්ක සම්බන්ධ වෙලා ඔබට අවශ්‍ය තොරතුරු අපි ලබා දෙනවා.